ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ රසවත් විදිහට වට්ටක්ක කරේ එකක් හදාගන්න රෙසිපි එකක්. ඔයාලත් මේ වට්ටක්ක රෙසිපි එක try කරලා බලන්න. හරිම රසයි. මම දැන් ඔයාලට පෙන්නන්නම් මම මේ වට්ටක්ක කරේ එක කොහොමද හදාගත්තේ කියලා. මුලින්ම වට්ටක්ක සෝදලා පිරිසිදු කරලා මේ ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්න. ගොඩක් ලොකුවටවත් පොඩියටවත් කපා ගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට. ඊට පස්සේ අපි ඒකට කපාගත්ත ලුණු, ඒ වගේම අම්මිරිස්, ඒ වගේම කරපිංච එකතු කරගන්නවා. කරපිංච මං චුට්ටක් එහාමෙන් එකතු කරගත්තා. ඊළඟට මං එකතු කරගන්නවා මිරිස් කුඩු තේ හැඳි භාගයක්. ඒ වගේම 3-5 කුඩු තේ හැන්දා, කහ කුඩු තේ හැඳි කාලා, රස අනුව ලුණු ටිකකුත් මේ වෙලාවේදී මම එකතු කරගන්නවා. දැන් මේ සේරම 3-5 ටික වට්ටක්ක වල දැවටෙන්න මේ විදිහට චුට්ටක් අත ගා ගන්න ඕනේ. ඊළඟට වට්ටක්ක එක තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්නයි මම හදන්නේ. මුලින්ම වතුර එකතු කරලා ඊට පස්සේ තමයි මම කිරි එකතු කරගන්නේ. වතුර එකතු කරගද්දී වට්ටක්ක එක වැහෙන්න වතුර එකතු කරගන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති මේ ප්‍රමාණයට තමයි වතුර එකතු කරගන්න ඕනේ. ඊළඟට මම ඔයාලට පෙන්වන්න හදන්නේ වට්ටක්ක එක ලිපේ තියලා ඒ තැම්බෙන අතරේ වට්ටක්ක එක රස කරන රහස. ඒකට අපි මුලින්ම සුදු ලුණු ගෙඩි 4, කරපිංච ටික, ඒ වගේම අබ තේ හැඳි භාගයක්, 3-5 කුඩු තේ හැන්දා, කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරලා මේ ටික හොඳට කොටා ගන්න ඕනේ. හීනි වෙන්නම මේ ටික මේ විදිහට කොටාගෙන අපි ඊළඟට මේකට හීනියට ගාගත්ත පොල් මේස හැන්දක් එකතු කරලා ඒකත් හොඳට කොටා ගන්නවා. මේක වංගෙඩිය කොටලා එකතු කරගන්න තියෙනවා නම් ගොඩක් රසවත්. ඔයාලට වංගෙඩියක් නැත්නම් වෙන්ට් එකක උනත් මේ විදිහට හදාගන්න පුළුවන්. දැන් වට්ටක්ක එක ටිකක් තැම්බිලා තියෙන්නේ. අපි තව ටික වෙලාවක් මේක පියනකින් වහලා තඹ ගන්න ඕනේ. දැන් මේ වෙලාවේදී අපිට පුළුවන් අපි හදාගත්ත තුන මහ මිශ්‍රණය මේකට එකතු කරගන්න. ඒකෙන් තමයි අපේ වට්ටක්ක කරි එක ගොඩක් රසවත් වෙන්නේ. ඒක එකතු කරලා ඒ ගමම්ම අපි පොල් කිරි ටිකත් එකතු කරගන්නවා. පොල් කිරි එකතු කරගන්නකොට මේ වගේ වට්ටක්ක එකේ ගානට වෙන්න පොල් කිරි එකතු කරගන්න. වට්ටක්ක ටික තැම්බිලා තියෙන නිසා පරිස්සමෙන් හැඳ ගන්න. වට්ටක්ක ටික පොඩි වෙන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී ඔයාලට රුව රස බලලා වට්ටක්ක ටික කිරි හොඳට නැටුවට පස්සේ ලිපෙන් බා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම හදාගත්ත වට්ටක්ක කරි එක. හරිම රසයි. ඔයාලත් ගෙදර වට්ටක්ක හදනවා ඇති. මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයාලටම වෙනසක් දැනේවි. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.